ආයිබෝන් කියලා පිළිගන්නවා කැටයමා එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඔන්න ඉතින් වෙනදා වගේම වෙනස් විදිහේ අලුත් නිර්මාණයක් ගෙනහැලා තියෙනවා. ඒ වගේම තමයි අද නිර්මාණය ගොඩක් සරල අලුත් නිර්මාණයක්. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කුරුඳු ලීයකින් කොහොමද නලාවක් හදන්නේ කියලා. ඉතින් මට විශ්වාසයි ඔයා මීට කලින් නම් කුරුඳු ලීයකින් නලාවක් හදලා දැකලා නැතුව ඇති. ඉතින් මේ නලාව හදලා තියෙන්නේ කුරුඳු ලීය සහ කුරුඳු පොත්ත භාවිතා කරලා. ඒ වගේම තමයි මම මුලින් නලා තුනක් පිම්බා. ඉතින් මේ නලා තුන තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තුනේ හඬ තුනක් ආවේ කොහොමද එහෙම හදන්නේ කියලා ඔයාලට අද දැනගත්ත හැකි. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ කුරුඳු නලාව හදන්නේ කියලා. ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා කැටයමා channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell button එක enable කරලා තියාගන්න. එතකොට කැටයමා අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු අද නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. නලාව හදන්න ගැළපෙන විදිහේ කුරුඳු ලීයක් කපා ගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඉතින් මේකට සාමාන්‍ය මට්ටමේ මහත තියෙන තනි කෙලින් තියෙන කුරුඳු ලීයක් කපා ගන්නවා මම. විශේෂයෙන්ම මේකට ගන්න කුරුඳු ලීය කෙලින් තියෙන්න ඕනි. ඉතින් මම ගන්න කුරුඳු ලීයට වඩා ටිකක් මහත් වුණාට කමක් නැහැ. ගොඩක් මහත් වුණොත් එහෙම ශබ්ද එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ ප්‍රමාණය ඉඳලා කුඩා ප්‍රමාණයකට යනකම් කුරුඳු ලී ගන්න පුළුවන්. මහත එකිනෙකට වෙනස් කුරුඳු ලී ගන්න පුළුවන්. ඉතින් මේ මහත වෙනස් වෙනකොට තමයි අර මම මුලින් කිව්වා වගේ අපි හදන නලාව වෙන ශබ්දයක් වෙනස් වෙන්නේ. ඉතින් ඒකත් මතක් කරනවා. කපාගත්ත කුරුඳු ලීයේ නලාව හදන්න ගන්න කොටස ඒ කියන්නේ කෙලින් තියෙන කොටසේ උඩින් තියෙන කහට පොත්ත සූරලා දාන්න ඕනි. ඉතින් කුරුඳු තලන කට්ටිය නම් දන්නෝ කහට පොත්ත කියන්නේ මොකක්ද කියලා. සාමාන්‍යයෙන් කුරුඳු ලීයක උඩින් කහට පොත්ත තියෙන්නේ. ඊට පස්සේ යටින් තමයි අපි භාවිතයට ගන්න පොත්ත තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම භාවිතයට ගන්න පොත්ත ඉතුරු වෙන්න කහට පොත්ත සූරලා අයින් කරන්න ඕනි. කහට පොත්ත අයින් කරයින් පස්සේ පිහිමිටම භාවිතා කරලා අනිත් පොත්ත තලා ගන්නවා. ඉතින් එහෙම පොත්ත තලන්නේ කුරුඳු ලීයයි පොත්තයි අතර පොඩි හිඩසක් ඇති කරගන්න. එතකොට මේ පොත්ත ගලවන්න පහසුයි. පොත්ත තලා ගත්තයින් පස්සේ වටේට මෙන්න මේ විදිහට කැපුමක් දා ගන්නවා. ඊළඟට මම දැන් මේ කපන විදිහට පොඩි කෑල්ලක් කපලා අයින් කරන්නත් ඕනි. දැන් අපි කලින් වටේට කැපුමක් දාපු තැන ඉඳලා අඟල් 3ක් 4ක් වගේ දුරින් ආයෙත් වටේට කැපුමක් දා ගන්නවා. කුරුඳු පොත්තේ පොඩි කෑල්ලක් කපලා අයින් කරපු පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්තෙන් මෙන්න මේ විදිහට දිගටම කැපුමක් දා ගන්න ඕනි. දැන් පොඩි වතුරු කෑල්ලක් භාවිතා කරලා අපිට පුළුවන් මේ කුරුඳු පොත්ත ලීයෙන් ගලවලා අයින් කරගන්න. මේ විදිහට පොත්ත ගලවද්දි පොත්තට හානි වෙන්නේ නැති වෙන්න, පොත්ත සිදුරු වෙන්නේ නැති වෙන්න පරිස්සමට ගලව ගන්න ඕනි. කුරුඳු පොත්ත ගලව ගත්තට පස්සේ අපි කලින් කුරුඳු පොත්තේ පොඩි කෑල්ලක් කපලා අයින් කරපු තැන ලීයේ සටහන් වෙලා තිනවා. අන්න එතන මම දැන් මේ කපන විදිහට කපලා හදා ගන්න ඕනි. ඊළඟට මේ කපපු තැනට දෙපැත්තෙන් ලීය කපලා වෙන් කර ගන්නවා.
ඊළඟට මෙන්න මෙතනින් පොඩි කැපුමක් දා ගන්නවා. මෙතනින් ගොඩක් කැපිලා හරියන්නේ නැහැ. මේ කැපුම සියුම්ම තියෙන්න ඕනේ. මේ පැත්ත තමයි අපි නලාව පිඹින්න භාවිතා කරන්නේ. ඔන්න දැන් ලී කෑල්ල හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ කුරුඳු පොතු දෙක මේකට හයි කරගන්න. මේකට කිසිම අලවන දෙයක් භාවිතා කරන්නේ නැහැ. කුරුඳු පොතු දෙක දෙපැත්තෙන් දාලා තමයි තද කරගන්නේ. ඔයා මේක හයි කරන විදිය හොඳට බලාගෙන ඉන්න. ඉතින් මේ නලාව හදන්න පුළුවන් කුරුඳු ලීයෙන් විතරක් නෙවෙයි පොත්ත ගලවන්න පුළුවන් ඕනිම ලීයකින් හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ නලාවක් ඔයාට එමර්ජන්සි විසිල් එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. අපි මුලින් පොඩි කෑල්ලක් කපලා අයින් කරපු කුරුඳු පොත්ත මේ ලීයේ කැපුම තියෙන පැත්තට මේ විදිහට හයි කරගන්න ඕනි. අනිත් කුරුඳු පොත්ත මේ ලීයට යටිපැත්තෙන් දාගන්න ඕනි. ඉතින් එහෙම දාගෙන ඉවර වෙලා වැඩිපුර තියෙන කොටස කපලා අයින් කරනවා. මේ විදිහට ලීයට කුරුඳු පොත්ත දාගනිද්දී අපි කලින් ලීයේ කපපු පොඩි කැපුම පොත්තට වැහෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට තියෙන්න ඕනි. ඔන්න දැන් අපේ නලාව හදාගෙන ඉවරයි. අපි දැන් මේක පිඹලා බලමු මේක හොඳට සද්ද ඇහෙනවද කියලා. ඉතින් ඔන්නෝම තමයි අද නිර්මාණය අවසන් වෙන්නේ. මම හිතනවා මේ කුරුඳු නලාව හදන විදිය ඔයාට පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයත් හදන්න උත්සාහ ගන්න. ඒ වගේම තමයි ඔයාගේ හිතෙත් ඇති අලුත් අදහස්. ඉතින් ඒවා සරල වුණාට එළියට දාන්න නැතුව ඉන්න එපා. මොකද වෙන තැනකින් එළියට එන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට අමතක වෙලා යන්නත් පුළුවන්. ඒකින්ද ඔයාගේ හිතේ තියෙන නව අදහස් එළියට දාන්න පරක්කු කරන්න එපා. ඉතින් ඒ දේත් මතක් කරන ගමන් අද වීඩියෝ එකෙන් සමුගෙන යන්න තමයි බලාපොරොත්තුව. ඒ වගේම යන්න කලින් මතක් කරනවා කැටයමා channel එක subscribe කරලා තියාගන්න. bell button එක enable කරලා තියාගන්න. එතකොට කැටයමා අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් විදිහට අහන්නත් පුළුවන්. ඉතින් comment section එකේ මම ඔයාගේ ගැටලුවට උත්තරයක් දීලා තිබුණ නැහැ නම් පහලට ගිහින් බලන්න. ඔයාගේ ප්‍රශ්නෙටම වෙන තැනක මම උත්තරේ දීලා තියෙන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මට දැන් කියන්න අමතක වෙච්ච දෙයක් තියෙනවා නම් පස්සේ වුණාට description එකේ update කරනවා. ඒකින්ද එතන බලන්නත් අමතක කරන්න එපා. මොකද දැන් නොකියවිච්ච අලුත් දෙයක් එතනක් තියෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික මතක් කරන ගමන් තවත් අලුත් නිර්මාණයකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න අදට සමුගෙන යනවා. ඔයාලා හැමෝටම ජය වේවා.